නමුත් බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ඇහෙනකොට ආයෙත් හදවත් සංසුන් වෙලා යනවා. සිංහල මනුස්සයන්ගේ දරුවෝ ඉස්සෙල්ලම වදින්නේ බුදුරජාණන් වහන්සේට. බලන්ට කල්පනා කරලා. පිළිමයක් බෝධියක් හාමුදුරු නමක් දකිනකොට අම්මලා කියනවා සාදු කියාපන්. උන් අම්මලාටවත් වැඳලා නෑ, තාත්තලාටවත් වැඳලා නෑ. ඔය ජාතිය සිංහල. ඔය ජාතිය සිංහල. අත් දෙකින් ගණන් කරන්න තරම්, ගණන් කරන්න බැරි තරම් මල් පූජා කරන ජාතිය සිංහල. අත්වලින් ගණන් කරන්න බැරි තරම් දම් බෙදෙන ජාතිය සිංහල. ගණන් කරන්න බැරි තරම් සාධුකාර කියන කටවල් තියෙන්නේ සිංහල මිනිහට. සුගතිය යන මිනිස්සු ඉන්නේ සිංහල මිනිහා අතර. බුදුගුණ කියන මිනිස්සු ඉන්නේ සිංහල මිනිහා අතර. බුදියාගෙන ඉන්න පුළුවන්. ඇහැරෙන.